මෝටර් රථ තරඟ සඳහා භාවිත කෙරෙන මෝටර් රථයක් පිළියන්දල ප්‍රදේශයේ නිවසක සැකකටයුතු ලෙස නවතා ඇති බවට පිළියන්දල පොලිසියට තොරතුරු ලැබී තිබුණා. ඒ අනුව සිදු කළ සෝදිසියකදී මෙම මෝටර් රථය සොයාගෙන තිබෙනවා. කෙසේ වෙතත් නිවසේ හිමිකරු මෝටර් රථයේ අයිතිය තහවුරු කිරීමට අසමත් වීම හේතුවෙන් රථය පොලිස් භාරයට ගැනුණා. මෝටර් රථය නිවසින් පිටතට ගන්නා අවස්ථාවේ රැස්ව සිටි ජනතාවගෙන් හිමි වූයේ මෙවන් ප්‍රතිචාරයක්.